राइट थिंग अभी गीस मे सर डयोड वर्गटिकेन कथा करना किला नमूत गोड़ दिन इले मिणिसा डयोड पिलीबंधव पाडम पोड पसट दाला मे सर अभी कथा करना हितुआ मेन मे आगेनाई मेन मे आगेनाई राइट थिंग मेन मे दिन गेन दान सिंघलेम सरलोम हरियट मिगन गा अद राइट थिंग तव दिखा मे पाडम गोड़क दिगवेन हिंदा कोटास दिखट ए बी किल दाने हितुआ थियरी विनमाय पैट्रिकल विनमाय अति अद अभी मेके थियरी कथा करनो लबन सती अभी मेके पैट्रिकल करमु राइट है ना वेडे पटांगामु आईबोवन शुभ दवसक मगे यालो हेमोटम ओन्नी थी अभी वेनद वगेम इलेक्ट्रॉनिक वर्ल्ट आस इलेक्ट्रॉनिक गन होयन ओयाला वेनुवेम वेंगुन लंकावे एकम होंदम यूट्यूब चैनल एसएल क्रैक बेसिक इलेक्ट्रॉनिक वीडियो सीरीज दह नमी को अरगेना राइट इध मुलिम की अन्न हेमदे मे बल नोया तामत मगे चैनल के सब्सक्राइब कर पहले रतपाट बटन गोबला दम सब्सक्राइब कर बेल आइकन क्लिक कर वीडियो दापम एस एनिंग आगे अंगट गेन गण पुल राइट एवगे तमाइ ओया मगे बेसिक इलेक्ट्रॉनिक मूल को बल्ल मगे चैनल के मुलट मुलटम गिहिल मुलाइंदला वीडियो स्टिक हरियट पिलीवल्ट ओमनाव बलांगेन ओयाट इलेक्ट्रॉनिक इगन गांड ओमनावक तीयन वना वितरक राइट है नम अपि यमु वेडि कथा नेतो वीडियो एकट मे एसएल क्रैक बेसिक इलेक्ट्रॉनिक वीडियो सीरीज एके दह नमविनी कोट राइट वेडी पटांगामु एसएल क्रैक बेसिक इलेक्ट्रॉनिक दह नम विनिकोटस इतिंग अभी अद कथा करण मल्टीमीटर्स गेन राइट मल्टीमीटर्स एहमन्नत्तं बहुमापक मुकद्द मे मल्टीमीटर याक्कियन्ने एई मेकट मल्टीमीटर कियला कियन्ने मल्टीमीटर कियला अभी मेकट कियन्ने එකකට වඩා වැඩි මිනුම් ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන් හින්දා තමයි අපි මේකට මල්ටිමීටරය කියලා කියන්නේ. මම උදාහරණයක් විදිහට කිව්වොත් එහෙම ඔයාලා දන්නවනේ බර කිරණ තරාදි. රයිට්. මේකෙන් අපිට බර කිරා ගන්න පුළුවන්. ඒ හින්දා අපි මේකට තරාදිය කියලා කියනවා. ඔයාලා හිතන්න මේ තරාදියෙන් බර කිරනවට අමතරව ඒ තරාදියෙන් පුළුවන් AC වෝල්ටේජ් එකක් මනින්න ඒ තරාදීන් පුළුවන් තව DC වෝල්ටේජ් එකක් මයින් දැන් ඔන්න ඒකේ පුළුවන් බරත් මයින්න AC වෝල්ටේජ් එකක් මයින්න DC එකක් මයින්න එතකොට දැන් වර්ග 3ක් මයින් පුළුවන් අන්න දැන් එතකොට මේ තරාදීට අපිට කියන්න පුළුවන් මල්ටිමීටරය කියලා මොකද එකකට වඩා වැඩි ප්‍රමාණයක් මනින්න පුළුවන් අන්න ඒ හින්දා තමයි අපි මේවට කියන්නේ මල්ටිමීටර්ස් කියලා එතකොට මොනවද මේ මල්ටිමීටර්ස් වලින් මනින්න පුළුවන්නේ මේ මල්ටිමීටර්ස් වලින් පුළුවන් වෝල්ටේජ් එක DC වෝල්ටේජ් එක මයින් ඊට පස්සේ පුළුවන් AC වෝල්ටේජ් එක මයින් ඊට පස්සේ පුළුවන් ඕම්ස් අගයන් ඕම්ස් මීටර එකේ අර ප්‍රතිරෝධක අගය මනින්න ඊට පස්සේ පුළුවන් ඇම්පියර් එක මයින් ඉතින් මෙන්න මේ වගේ විවිධ මිනුම් වර්ග එකම උපකරණයකට සම්බන්ධ කරලා තියෙන හින්දා තමයි අපි මේකට මල්ටිමීටර එක කියලා කියන්නේ උදාහරණයක් විදිහට හිතන්න මේ තියෙන මීටර එකකින් AC වෝල්ටේජ් එක විතරයි නම් මයින්න පුළුවන් अभी मेकट मल्टीमीटर की नोद नै अभी इतकोटे एसी वोल्ट मीटर उदाहरण पसी डीसी वोल्टेज वितरक मैं बोलना अभी इकड़को डीसी वोल्ट मीटर की ओम्स अगयान वितरक प्रतिरोधक अगया वितरक मैं पुल मीटर ऐकना अभी इकड़को मुखद ओम्स मीटर की मे सील मीटर्स इकट इकला एक मीटर खदपीनो मल्टीमीटर के राइट मुकटदी मे मल्टीमीटर का भावित आगरण बला इलेक्ट्रॉनिक शेस्त्रे विविध अमतर कोटास परीक्षा किरीमट हा इलेक्ट्रॉनिक परिपतवल विविध मिनुम लबा गणिमिन परिपतये दोष सेवीमट मल्टीमीटर भाविता कराय मुनाद करा मल्टीमीटर इलेक्ट्रॉनिक शेस्त्रे विविध कंपोनेंट वर्ग तीन थिंक मेन मे कंपोनेंट परीक्षा किरीमट अभी मल्टीमीटर भाविता करनो एवगेमताय मे इलेक्ट्रॉनिक परिपतवल तीन यम यम दोष सोयागनीमट मे मल्टीमीटर भाविता करनो
දැන් මේ මල්ටිමීටරේ කොහොමද මේ පරිපතවල දෝෂ හොයන්නේ මේ පරිපතවල විවිධ මිනුම් ලබා ගනිමින් තමයි පරිපතේ දෝෂ හොයන්නේ නැත්තම් මේ මල්ටිමීටරේ ගිහිල්ලා මෙහෙම පරිපතේට ගහපු ගමන් අර රොබෝ කෙනෙක් වගේ ටී ටී අහවල් තන අහවල් කම්පනන්ට් එක පිලිස්සි ඇත කියලා කියනවද නැහැ ඒ විදිහට කියන්නේ නැහැ අපි මේ මල්ටිමීටරේ ප්‍රයෝගී කරගෙන අර පරිපතේ විවිධ මිනුම් ලබාගෙන තමයි අපි තීරණය කරන්නේ මෙන්න මේ දෝෂේ මෙතන තියෙනවා කියලා රයිට් අපි යන් ඊළඟ ස්ලයිඩ් එකට මල්ටිමීටර් බහුමාපක ප්‍රධාන වශයෙන් වර්ග දෙකක් තියෙනවා මල්ටිමීටර්ස් මොනවාද වර්ග දෙක ඇනලොග් මල්ටිමීටර්ස් डिजिटल मल्टीमीटर्स वाला मेन मे बलागंड पुलवांगे एनालॉग मल्टीमीटर एक बस मेन मे पत्ते वाला मे बलागंड तीन डिजिटल मल्टीमीटर एक तो कुट लोके इस्लाम निष्पादने उने एनालॉग मल्टीमीटर एक ईट पास से पहुकाल ने तमाय में डिजिटल मल्टीमीटर्स निष्पादने वेन्ने इतना कुट अभी बालमु ऐमे एनालॉग किया ने ऐमे डिजिटल किया ने केला तो मैं एनालॉग किया ने मुकद एनालॉग मीटर एक वेन्ने अभी लाभागन अगेन මුද්‍රිත තහඩුවක ඔයාලට මෙන්න මේ බලා ගන්න පුළුවන් සුදු පාට කොටස මේ තහඩුවේ අගයන් print කරලා මුද්‍රණය කරලා තියෙනවා. එතකොට මේ මුද්‍රණය කරලා තියෙන අගයන් මතට අපි යම් කිසි අපි හිතමු voltage එකක් මයින්නක. ඒ voltage එකට අදාළව අයි අගේ තියෙන තැනට ඔයාලට මෙන්න මෙතන පේන මේ dial pointer එක. එහෙම නැත්නම් කටුව කියලා කියනවා. මේක ගිහිල්ලා නතර වෙනවා. ඒ නතර වුණ ස්ථානයේ තියෙන අර dial එකේ සඳහන් කරලා තියෙන ඉලක්කම තමයි අපි ගන්නෙ ඒ අගේ විදිහට. ඒක උදාහරණයක් විදිහට කිව්වොත් ඔයාලට තරාදිය. ඔයාලා දන්නවන් කවුරුත් දන්න තරාදි අපි අර කටුව තියෙන තරාදිය. ඉතින් මේකෙන් අපි මොකක් හරි බරක් කිරුවොත් අපි හිතමු කිලෝ 5ක් කිරනවා කියලා. එතකොට කිලෝ 5ක බර අර තරාදිය තිබ්බට පස්සේ කටුව ගිහිල්ලා අර ඒකේ print කරලා තියෙන පහ කියන තැන නතර වෙනවා. එතකොට අන්න ඒ ඒ පහ කියන අගේ අපි එතකොට ලබා ගන්නවා. අන්න ඒ විදිහට තමයි මේ analog multimeters වැඩ කරන්නේ. ඊට පස්සේ බලන්න digital multimeter. digital multimeter කොහොමද වැඩ කරන්නේ? අර විදිහට කටු තියෙනවද කරකින්න? නෑ. මොකද්ද වෙන්නේ? ඒ අදාළ අගය කිසි කතාවක් නැතුව කෙලින්ම පෙන්නනවා මෙන්න මෙච්චරයි උදාහරණයක් විදිහට අපි තරාදියම ගමු ඇනලොග් තරාදි ඩිජිටල් තරාදි දෙකක් තියෙනවා දැන් ඕන තැනක ඔයාලා දැකලා ඇති ඩිජිටල් තරාදි තියෙනවා ওই බැලන්ස් සෙල් වල ඉතින් ඒකෙදි අපි කිලෝ 5ක බරක් තිබ්බම අර කටුවක් කැරකිලා පහේ නතර වෙලා එහෙම නැහැ කෙලින්ම අපිට පෙන්නනවා මෙන්න 5යි කිලෝ 5යි කියලා ඉලක්කමෙන් 5 කියලා පෙන්නනවා රයිට් ඔන්න ඔහොම තමයි एनालॉग सह डिजिटल विंगमन राइट मे गमम मेके तीन वासी अवासी पोडक कथा करना राइट एनालॉग सह डिजिटल अतर तीन प्रधानम एनालॉग मल्टीमीटर के तीन अवासी अगेन मंगी अन्ना एक आवासी अगेन सह डिजिटल मल्टीमीटर तीन वासी पलवीनीक तमाय एनालॉग मल्टीमीटर के හරිම මිම්ම ලබා ගැනීමට අපහසුතාවයක් තියෙනවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මම ඇනලොග් තරාදියම ගන්නම්. ඔයා හිතන්න කිලෝ 5යි ග්‍රෑම් 50ක දෙයක් තරාදියෙන් කිරුවොත් එහෙම අර කටුව ගිහිලා නතර වෙන්නේ 5 කියන තැන. හැබැයි අපිට අර ග්‍රෑම් 50 කියව ගන්න හරිම අපහසුයි ඇනලොග් තරාදියක. හොඳටම ලං වෙලා අර ඉරි කෑලි ගණන් කරලා ඔහොම බැලුවොත් लावट वगे हितान तीरने करंड पुलवान सामाने आमेक किलो पहाई ग्राम पनाहा वेड़ने थी केल वगे निकमेने टेंड पुलवान हारिम अमारुएं हारिम असीरुएं है बै डिजिटल तरादियेक किलो पहाई ग्राम पनाहा तिब गामां हरि अमारुएं बलांडो नद ने सनिकवम पटस गाला पेननवा किलो पहाई ग्राम पनाहाई केला अन्नोक तमाई තියෙන වාසිය මේ ඇනලොග් එකේ ඩිජිටල් එකේ තියෙන වාසිය සහ ඒක තමයි අවාසිය ඇනලොග් එකේ හරියටම මේ දසමෙටම මොකද්ද මේ දසමෙටම මිනුම් ලබා ගැනීමට අපහසුතාවයක් තියෙනවා මේ ඇනලොග් මීටර් වල දසමෙටම මිනුම් ලබා ගන්න පුළුවන් මේ ඩිජිටල් මීටර් වලින් ඊළඟට කවුරුත් වැඩි කියලා නොදෙන කරුණක් තියෙනවා
डिजिटल मल्टीमीटर वाले नैति एनालॉग मल्टीमीटर वाले तीन लोकुवासी आती है ना राइट मन क्या नंग खाता अंदरी ओया हितान ओया इन्ने ऐत पिटिसर तुरा गामक राइट गामक इन्नो इधी मैं ඔයාට තියෙනවා ඩිජිටල් මල්ටිමීටරයක් ඔයා මේ සාමාන්‍ය දන්න කෙනෙක් ඊට පස්සේ කොහමරි මල්ටිමීටරේ අයින් කරලා පැත්තකට දාලා තිබ්බා මෙතන. ඔයා අහල පහල කඩයක්වත් නැහැ ටිකක් දුර. ඉතින් ටවුන් එකට යන්න ඕන මොන හරි ගන්න ඕන නම් ටවුන් එක තියෙන්නේ කිලෝමීටර් 10ක් විතර එහායින්. බස් වැඩ කරන්නේ උදාහරණයක් විදිහට ඇඳිරි නීතිය දවසක් කියලා හිතමුකෝ මෙන්න මේ දවස්වල හිටපු ගමන් දාන්න පුළුවන්. ඔන්න ඇඳිරි නීතිය දවසක් එළියටවත් බහින්න බෑ. ඔන්න ඔයාගේ කාමරේ නැහැ ඔයාගේ ගෙදර කාමරේ කොහේ හරි විදුලි AC 230 හිතන්නකො එන්නේ නැති තැනක් තියෙනවා. ඔයාට දැන් මේක චෙක් කරගන්න ඕන කරන්ට් එක එනවද නැද්ද කියලා. ඔයා අටක් ගාල යනවා. මල්ටිමීටරේ මාසයක් දෙයක් මේ අයින් කරලා තිබ්බක ඔන්න දැන් ගන්න හොයලා ඇදලා අරන් බලපුවම ඩිජිටල් මල්ටිමීටරේ වාගේ තියෙන්නේ. ඩිජිටල් මල්ටිමීටරේ ඔන් කරාම ඔන් වෙන්නේ නැහැ. බැටරි බැහැලා. දැන් මීටරේ මොකුත් වැඩ කරනවද? නැහැ. මොනාවක් නැහැ. දැන් ඔයාට පුළුවන් දේ AC එක මැනගන්න. බෑ. बैटरी का दान यान टाउन के बैटरी का गेन यांड पुलवंद एंद्री नीति यान बे राइट ऐ नंद चेक कर पुलवंद करंट मल्टीमीटर के दें बे वेडे वराय क्लॉस है बे पुते एनालॉग मल्टीमीटर या कोया आट तिबिला तिब्बना बैटरी बहला नहीं भाई एनालॉग मल्टीमीटर के बैटरी का गलावला विसिक कर लाऊना ඔයාට අර AC වෝල්ටේජ් එක මයින්න පුළුවන් අන්න ඒක තමයි මේ ඇනලොග් මල්ටිමීටරේ තියෙන ලොකුම වාසිය බැටරි බහැපු වෙලාවක බැටරි නැතුව හරි ඕන තැනක AC වෝල්ටේජ් එකයි DC වෝල්ටේජ් එකයි කිසිම ගැටලුවක් නැතුව පරීක්ෂා කරගන්න පුළුවන් මේ ඇනලොග් මල්ටිමීටර එකෙන් හැබැයි පුතේ ඩිජිටල් එකේ බැටරි බැස්සොත් බැස්සම තමයි මොළොම මෙලෝ දෙයක් පරීක්ෂා කරගන්න බෑ ආය බැටරියක් දාගන්න ඕන අන්න ඒ කතාවේදී වලට තව දෙයක් කියන්න ඕන මේ මල්ටිමීටර්ස් දෙකටම බැටරි දාන්න ඕන පාවිච්චි කරන්න ඉතින් මේ මල්ටිමීටර් ඇනලොග් මල්ටිමීටරේ නම් ඕම්ස් කියන පරාසය චෙක් කරන්න විතරයි අපිට බැටරි එක අවශ්‍ය වෙන්නේ රයිට් මේ ගමම තව දෙයක් කියමු අපි මේකේ වාසි සහ අවාසි ඉතින් අනිත් දේ තමයි මේ ඩිජිටල් මල්ටිමීටර එකෙන් ඕම්ස් පරාසයට දාලා අපි සාමාන්‍ය ප්‍රතිරෝධය චෙක් කරද්දී මල්ටිමීටර එක විසින් හෙලියට විදුලියක් ලබා දෙනවා. ඒ මල්ටිමීටරෙත් එහෙමයි මේ මල්ටිමීටරෙත් එහෙමයි. ඒ හින්දා තමයි අපි මේ බැටරියක් දාන්නේ. ඕම්ස් කියන්නේ ප්‍රතිරෝධක අගයන් චෙක් කරන්න මල්ටිමීටරේ විසින් මේ රතු පාටයි කළු පාටයි ක්‍රොප් දෙකෙන් එළියට විදුලියක් ලබා දෙනවා. ඉතින් මෙන්න මේ ඩිජිටල් මල්ටිමීටර්ස් වල ධන කියන රතු පාට ක්‍රොප් එකෙන් ධන විදුලියත් කළු පාට ඍණ ක්‍රොප් එකෙන් ඍණ විදුලියත් එළියට ලබා දෙනවා. හැබැයි ඇනලොග් මල්ටිමීටර එකේ එහෙම වෙනවද? නෑ. ඇනලොග් මල්ටිමීටර එකේ වෙන්නේ ඒ දෙක මාරු වෙලා. ඒ කියන්නේ කළු පාට ක්‍රොප් එකෙන් තමයි ධන එළියට එන්නේ රතු පාට ක්‍රොප් එකෙන් තමයි ඍණ විදුලිය එළියට එන්නේ. ඉතින් අන්න ඒ විදිහට තමයි මෙන්න මේ දෙකේ වෙනස වාසි අවාසි කීපයක් මම ඔය කිව්වේ. රයිට් අපි යන් එහෙනම් ඊළඟ ස්ලයිඩ් එකට. අපි ඉස්සෙල්ලාම කතා කරමු ඇනලොග් මල්ටිමීටර එක ගැන. බලන්න ඇනලොග් මල්ටිමීටර එකේ වලට මෙන්න මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් ප්‍රධාන කොටස් තුනක් තියෙනවා. ඉතින් ඇනලොග් මල්ටිමීටරයක් නම් අනිවාර්යෙන්ම මෙන්න මේ කොටස් තුන තිබිය යුතුමයි රයිට් මෙන්න මේ කොටස් තුන නැත්තම් මේක ඇනලොග් මල්ටිමීටරයක් වෙන්නේ නැහැ මොනවාද කොටස් තුන ස්කේල් ප්ලේට් එක එහෙම නැත්නම් පරිමාණ තහඩුව මෙන්න මේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ සුදු පාට මේ ඉලක්කන් සහිත මෙන්න මේ කොටස පරිමාණ තහඩුව අපි ඊට පස්සේ බලා ගන්න පුළුවන් චූටි රවුමක් මෙන්න මේ හරියේ මේකට අපි කියනවා ඕම් සීරෝ එජස් राइट मेक इधरी कथा करमूंगट अभी रेंज सिलेक्टर एमता परास तोरण राइट इतने स्केल प्लेट करें अट मे अगे लबागेमेंट कीमेंट अगे पेन प्लेट इट वॉज मे रेंज सिलेक्टर अभी अवश्य अगे लबागेमेंट
අපි select කරන select එක. එහෙම නැත්නම් කරකොල කියන්නේ voltage අපි AC voltage මයින්ව නම් අපි AC voltage වලට දා ගන්නවා. DC voltage වලට මයින්ව නම් DC voltage වලට දා ගන්නවා. ohms වලට දා මනිනව නම් ohms වලට දා ගන්න. අන්න ඒ විදිහට ඕන අපි මයින් ඕන මොකද්ද කියලා අපි තීරණය කරගන්න එක තමයි මේ resist මේ range select එක කියලා කියන්නේ. right අපි යන් ඊළඟ slide එකට. डिजिटल मल्टीमीटर कोटास देखाय राइट ईट कालिंग अभी तव इरी देखा तीन मुकुत संधान कर ला नहीं राइट मुकद मे कोटास देख तव मेतन थी ना डायल पॉइंट खाटू ने स्केल प्लेट तीन खाटू तीन मेन मे हरी අපිට වම් මත පැත්තේ බලා ගන්න පුළුවන් මේ කට් ඊට පස්සේ මේ ඉතලේ මොකටද ගහලා තියෙන්නේ රයිට් මෙන්න මේකත් ගොඩක් දෙනෙක් නොකියන දෙයක් ගොඩක් අය නොදන්න දෙයක් ඉතින් මෙන්න මේ වගේ කොටසක් තියෙනවා රයිට් මෙන්න මේ වගේ පොඩි රවුමක් තියෙනවා ඒක මෙන්න මේ වගේ හිඩසක් තියෙනවා ඒ කියන්නේ ස්ක්‍රූප් නියනක් අර ටූල් එකක් ෆ්ලැට් ටූල් එකක් මේකට දාන්න පුළුවන් විදිහට හදලා තියෙනවා මේක එහා මෙහා කරකවන්න පුළුවන් රයිට් මොකටද මේක තියෙන්නේ ඇත්තටම මේ මල්ටිමීටර එකේ මේ කටුව වැඩකරනද මැග්නටික් ෆීල්ඩ් එකත් එක්ක වැඩ කරන පොඩි යාන්ත්‍රික කොටසක් තියෙනවා ඒ කියන්නේ කාන්දන් සහ कोईल मगे मैग्नेटिक पाड़ बल ओयालन दगे मैग्नेटिक पाड़ बल तीन दी बल नती है ये पाड़ वाली गीला यो बल मेन मेतन खांदांग उपयोगी करगना खांदांग सह कोईल उपयोगी करगना अदप यांत्रिक कोट सत्ती है मेन मे कोईल हरा दारावा गमंकर मे काट एहामे हामे डायल के गमंकर मेन मे कोट सिंह सिद्धवे මේ කටුව මෙන්න මේ පැත්තේ මේ බිඳුව කියන ස්ථානයේට එහා මෙහා වෙලා පිහිටලා තිබ්බොත් ඒ කියන්නේ අපිට හරියටම මේකේ මිනුන් ලබා ගන්න නම් මේ මේ ඩයල් එක හරියටම මේ බිඳුවේ තියෙන්න ඕන. හැබැයි බිඳුවෙන් පිට මෙන්න මෙහාට හරි මෙන්න මෙහෙට හරි පැනලා තිබ්බොත් අපිට හරි අගයන් එන්නේ නැහැ. අන්න එහෙම වෙනස් වෙලා තිබ්බොත් අපිට මේක හරියටම බිඳුව කියන තැනට සකස ගන්න තමයි මෙන්න මෙතන මේ පෙන්නලා තියෙන කොටසේ තියෙන්නේ මෙන්න මේක අපිට හිමීට සීරු මාරු කරලා මේක බිඳුව කියන ස්ථානෙට ගන්න පුළුවන් මේක 90%ක්ම හරියටම තියෙනවා 90%ක්ම මීටර්ස් වල හරියටම තියෙනවා ඉතින් එකක දෙකක තමයි ඔයාට මේක කරකවලා හරියට වෙනස් කරගන්න ඕන මේක ගොඩක් දෙනෙක් නොදන්න කරුණක් වෙන්න පුළුවන් බොහෝ දුරට රයිට් අපි ඒ ටික ගැන කතා කරා යන් අපි ඊළඟ එකට රයිට් ඉතින් ඩිජිටල් මීටර එක අර වගේ ගොඩක් කොටස් අපිට කතා කරන්න නෑ රේන්ජ් සිලෙක්ට් එක තියෙනවා ඩිස්ප්ලේ එක තියෙනවා රයිට් අපි ඊළඟට බලමු ඊළඟ ස්ලයිඩ් එකේ මොනවාද කතා කරන්න තියෙන්නේ කියලා රයිට් ඔන්න අපි ඇනලොග් වල කතා කරන්න යන්නේ ඕම්ස් මීටර් එක ගැන ඉතින් මං ඕම්ස් මීටර් අර ලොකු තහඩුව අරගත්තොත් ඉලක්කම් ගොඩක් තියෙන එක ඔයාලට මේක තේරුම් ගන්න බැරි හින්දා මම මෙන්න මේ විදිහට මේක වෙන් කරලා ගත්තා ओम्स मीटर एक विधर इति ओम्स मीटर एक कोहमद अभी होयागाने ओणम एनलोग मल्टीमीटर एक मेन मे इहलिम तीयन कोटस तमाय ओम्स मीटर राइट मे तीन ओणम एनलोग मल्टीमीटर एक उड्डम तीरुव तमाय अनिवार्यम ओम्स वल्ट एन्नी एम नेत्तंग अभी प्रतिरोधक आगे मणिन तीरुव वेन्नी मे उड्डम आगे मेन मे उड्डम आगे मंग मेन मे विधिट अरगिन तीयन वेनम मे हरियट राइट इतकोट वाले बलागंड पुलवा मे की मे विधिट पड़ी पड़ी लंग लंग इरी गहला मे वगे अंक सटहां करलाइट right. वाले बेलू बेलम पेन पड़ी वेन सत्तीन तेना थरादिया तेम कोहमदी दिता दटो तीन मे हरि मेहम मे पेला हटे अने तमाइ वे मेतन बिंदु पटांग हेबाई मे ओम्स मीटर बलन बिंदु तीन कोई पेद दकुन अत पे दकुन अत पे अभी मे के मिनुम्ल भागा कोहमद वामा वर्तव तमाइ अट मिनुम्ल भागा अभी तरादीकन कोहमद मिनुम्ल भागा तरादीक अतुल अनी चीयलुम बोहो
මිනුම් උපකරණ වල අපි දක්ෂිනාවර්තව තමයි මේ කටුව දකුණට යනකොට තමයි අපි මිනුම් ලබා ගන්නෙ. හැබැයි මේ ඕම්ස් මීටර් වල විතරක් ඕම්ස් අගයන් අපිට ලබා ගන්න වෙන්නේ වාමාවර්තව. රයිට්. ඒක වලට මං හිතනවා පැහැදිලි ඇති කියලා. රයිට්. අපි තව දුරටත් ඕම්ස් මීටර් එක ගැන බලමු. රයිට්. ඔන්න බලා ගන්න පුළුවන් ඕම්ස් මීටර් එක අරගෙන මං රේන්ජ් සිලෙක්ට් එකත් මේ හරියට ගත්තා. කොහොමද මේ ඕම්ස් මයින් කියලා පැහැදිලි කරන්න. රයිට්. එතකොට දැන් පොඩ්ඩක් රේන්ජ් සිලෙක්ට් එක ගැන බලමු. බලන්න රේන්ජ් සිලෙක්ටර් එකේ අපිට කරකවන්න මෙන්න මේ වගේ රේන්ජ් සිලෙක්ටර් එකේ මෙතන කොටසකුයි මෙන්න මේ හරි ඕම් 0 ඇජප්ට්ස් කොස් කියලා කොටසක් තියෙනවා. රයිට්. එතකොට මොකටද මේ ඕම් 0 ඇජප්ට්? අපි කිව්වා මේ ඇනලොග් මල්ටිමීටර් එක ඕම්ස් අගයන් අපි ලබා ගන්නෙ බැටරි කැලි, ඒ කියන්නේ බැටරි මේ මල්ටිමීටර් එක ඇතුළට සම්බන්ධ කරලා තියෙන බැටරි වලින් තමයි ඒ හරහා සම්බන්ධ වෙලා තමයි මේ ඕම්ස් කියන අගයන් අපි මල්ටිමීටර් එකෙන් ලබා ගන්න. එතකොට අපි මේ යොදලා තියෙන බැටරි වල වෝල්ටේජ් එක නිතරම ඒකාකාරීව තියෙන්නේ නැහැ. ටික ටික අඩු වෙන්න ගන්නවා. එතකොට මේ වෝල්ටේජ් එක අඩු වෙද්දි මේ ඩයල් එකේ ගමන් කිරීමේ හැකියාව අඩු වෙනවා. අන්න ඒ නිසා හොඳට මතක තියාගන්න ඕම්ස් මනින හැම වෙලාවකම රයිට් ඕම්ස් කියන පරාසයට දාලා ඕම්ස් චෙක් කරන හැම වෙලාවකම ඇනලොග් මල්ටිමීටරයක් නම් භාවිතා කරන්නේ මල්ටිමීටර එකේ රතු ක්‍රොබ් එකයි කළු ක්‍රොබ් එකයි එකට එකතු කරලා සම්බන්ධ කරලා සම්බන්ධ කරාම අපේ කටුව කෙලින්ම ගමන් කරනවා මෙන්න මේ විදිහට දකුණු අත පැත්තට. ඉතින් මේවා අනිවාර්යෙන් පැට්‍රිකල් වලදී මම කරලා පෙන්නනවා, බය වෙන්න එපා. අදට තියරි ඔළුවට දාගන්න පැට්‍රිකල් එකේදී මම වැඩිදුර මේක විස්තර කරනවා. මේ විදිහට බිංදුව හරියට ගමන් කරනවා. ඉතින් එහෙම ගමන් කරලා ඒක මෙන්න මේ එක කියන ස්ථානයේ නතර වෙලා තිබ්බොත් අපිට මෙන්න මේක කරකවලා ඒක බිංදුව කියන තැනට කටුව ගන්න වෙනවා. අන්න ඒකට තමයි අපි කියන්නේ මේ ඕම් 0 ඇජස් කියලා. රයිට්. ඒ කියන්නේ බිඳුවට ඇජස් කර ගැනීම තමයි මෙන්න මේකෙදි කරන්නේ. උදාහරණයක් විදිහට අපි ක්‍රොප් එක තියලා ආයෙත් මේක මෙහෙන් ගොඩක් ඒ කියන්නේ බිඳුවටත් මෙහා ඇවිල්ලා තියෙනවා නම් අපි මේක ආයෙ ආපස්සට කරකවලා මේක හරියටම බිඳුවට තියාගත්තට පස්සේ තමයි අපිට හරිම මිනුම ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉස්සල්ලාම එහෙනම් අපි මොකද්ද කරන්නේ? ප්‍රතිරෝධක මයින්ව නම් ක්‍රොප් දෙක එකට කරලා බිඳුවට සකස ගන්න. ඕම් 0 ඇජස් එක කරකවලා බිඳුවට සකස ගන්න. ඔන්න ඊට පස්සේ ගන්නවා ප්‍රතිරෝධකේ. ඊට පස්සේ තමයි අපි ප්‍රතිරෝධක මනින්න පටන් ගන්නෙ. ප්‍රතිරෝධක මනින්න දැන් බලමු අපි ඊට කලින් මෙන්න මේ වගේ මල්ටිමීටර එක ඇනලොග් මල්ටිමීටර එක මෙන්න මේ වගේ ප්‍රධාන වශයෙන් ප්‍රධාන කොටස් කීපයක් තියෙනවා. මාත් ප්‍රධාන කොටස් කීපේ DC වෝල්ටේජ් එක මනින තීරුව, AC වෝල්ටේජ් එක මනින තීරුව. ඊට පස්සේ බලා ගන්න පුළුවන් ඕම්ස් මනින තීරුව සහ ඇම්පියර් මනින තීරුව. ඔන්න ඔය විදිහට අපිට ප්‍රධාන කොටස් හතරක් ඇනලොග් මල්ටිමීටර එක බලා ගන්න පුළුවන්. එතකොට අපි කොහොමද හොයාගන්නේ මේකෙන් මොනවාද මයින්නේ කියලා? බලන්න මේ කොටස රතුවට දාලා තියෙනවා, මේ ටික රතු පාට කරලා AC වෝල්ට්. මේ AC වෝල්ට් මාක් එක, මේ ෆිල්ටර් මාක් එක දියරැල්ලක් වගේ තියෙන්නේ. එතකොට මෙන්න මේ කියන පරාසය AC වෝල්ට් මැනීම සඳහා. ඊට පස්සේ මෙන්න මේ කියන පරාසය වලට බලා ගන්න පුළුවන් DC වෝල්ට් මැනීම සඳහා. මෙන්න මේ ඉරකුයි කඩ ඉරකුයි තියෙනවා, කියන්නේ DC වෝල්ට් මාක් එක. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙතනින් මේ කොටස DC ඇම්පියර් මැනීම සඳහා. ඔන්න ඊට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාලට මේක ඕම්ස් මැනීම සඳහා මෙන්න ඕම්ස් මාක් එක තියෙනවා. රයිට්. ඊට පස්සේ බලන්න මෙන්න වැඩි කිරීම 1, වැඩි කිරීම 10, වැඩි කිරීම 100, වැඩි කිරීම 1K. රයිට්. ඔන්න ඔය විදිහට මේ ඕම්ස් පරාසය සිලෙක්ට් කරන්න කිහිපයක් දීලා තියෙනවා. එතකොට කොහොමද මේකෙන් චෙක් කරගන්නේ? අපි හිතමු අපි දැම්ම මේ වැඩි කිරීම 1 කියන ස්ථානයට දාලා යම්කිසි අගයක් ප්‍රතිරෝධක අගයක් මයිනෝ. එතකොට ඔයා හිතන්න අපි මේ ඩයල් පොයින්ටර් එක කටුව ගිහිල්ලා මෙන්න මේ 5 කියන ස්ථානයේ නතර වුණා. එහෙනම් අපි පිළිතුර කොහොමද ගන්නේ? එකෙන් වැඩි කරනවා. එක්වරක් 5. එක්වරක් 5 කීයද?
පහයි. අන්න එතකොට අපිට එනවා ඕම්ස් පහයි. එහෙනම් අපි එතන මැනපු ප්‍රතිරෝධය කීයද? ඕම්ස් පහක ප්‍රතිරෝධක අගය. රයිට්. ඊට පස්සේ අපි වැඩි කිරීම 10ට දාලා තව තැනක වෙන තැනක මනිනෝ ප්‍රතිරෝධය. අන්න එතකොට ආවා 2 කියන ස්ථානෙට. එහෙම නැත්නම් අපි තුන් 10 කියන ස්ථානෙට ආවා. මොකද කරන්නේ? 10ෙන් වැඩි කරනවා. රයිට්. 10 වරක් 10 කීයද? 100යි. රයිට්. අන්න ඒ විදිහට මේ අපි සිලෙක්ට් කරන තැන සඳහන් කරලා තියෙන අගයෙන් අපිට මේ පරිමාණ තහඩුවේ ස්කේල් ප්ලේට් එකේ එන අගය වැඩි කරලා තමයි අපි අගය ගන්න. රයිට්. ඊට පස්සේ බලන්න 100 කියන ස්ථානේ. අපි මේ 100 කියන ස්ථානයට සිලෙක්ට් කරලා යම් කිසි ප්‍රතිරෝධක අගයක් මයිනෝ. ඊට පස්සේ අපි හිතන්න 50 මේ 5 කියන ස්ථානයට ආවා කියලා. ඊට පස්සේ 5 100ෙන් ගුණ කරනවා. 100 අපි 100 කියන ස්ථානයේ තියලා චෙක් කරපු හින්දා මේක 100ෙන් ගුණ කරනවා. 100 5ක් කීයද? 500යි. රයිට්. අන්න ඒ විදිහට තමයි මේ අගයන් ගන්න. ඊළඟට බලන්න වැඩි කිරීම 1යි කිය. ඒ කියන්නේ මොකද්ද? අපි හිතමු වැඩි කිරීම 1යි කිය වල දාලා චෙක් කරද්දි මෙන්න මේ 5 කියන තැනට ආවා කියලා. අපි ඊට පස්සේ ගුණ කරනවා කීයෙන්ද? 1කින්. 1 වරක් 5 5යි. හැබැයි 5යි ඕම්ස්ද? නෑ, කේ තියෙනවා කිලෝ ඕම්ස්. 5යි කිලෝ ඕම්ස්. ඉතින් කලබල වෙන්න එපා, තේරුන්නේ නැහැ කියලා පැට්‍රිකල් එකේදීත් හරියටම කරලා පෙන්නනවා. ඉතින් මේ තමයි තේරුම් කරන්න පුළුවන් උපරිම විදියට මම මේක කියලා දෙන්නේ. ඉතින් චුට්ටක්වත් වරි වෙන්න එපා, පැට්‍රිකල් එකෙන් තව දුරටත් මේක විස්තර කරනවා. රයිට්. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන ඕෆ් කියන තැන. ඊට පස්සේ උඩින් තාය තිනවා මේ පොඩියට. මේක හැම මීටරයකම මේ එන්නේ නැහැ. පොඩියට කියන්නේ මේ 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 සි යූ එෆ් මේක තියෙන කැපැසිටර්ස් පරීක්ෂා කරන්න. ඒ වගේම රෙසිස්ටර්ස් මෙන්න මේ පෙන්වන්න පුළුවන්. රෙසිස්ටර්ස් පරීක්ෂා කරන්නත් පුළුවන්ලු. 100යි කිලෝ ඕම්. 100යි කේ. ඒ කියන්නේ මෙතනට දාලා අපි ප්‍රතිරෝධකයක් මැන්නොත් ආවොත් හිතන්න 2 කියන තැනට. එහෙනම් අපි 100ෙන් ගුණ කරනවා. කීයද එතකොට? 100වත් 2ක් 200යි. 200යි කිලෝ ඕම්ස්. මොකද කේ තමයි තියෙන්නේ. අපි එතකොට පිළිතුරු ගන්නෙ 200යි කිලෝ ඕම්ස් වලින්. ඒ වගේම මෙතනදී අපිට කැපැසිටර් පරීක්ෂා කරගන්නත් පුළුවන්. මේක හැම මීටරයකම ගොඩාක් දුරට එන්නේ නැහැ කැපැසිටර් පරීක්ෂා කරන්න කියලා වෙනම මේ විදියට සඳහන් කරලා ගොඩක් දුරට අපි මේ විදිහට 100යි කේ එකෙන් කැපැසිටර්ස් වල. ඇත්තටම මම නම් කැපැසිටර් මීටරයක් මේ වෙනකම් පාවිච්චි කරන්නේ නැහැ. මං කැපැසිටර් වල අගේ හරියටම බලාගන්නේ නැහැ. කැපැසිටරේ දෝෂ සහිතද කියලා විතරයි අපි බලාගන්නේ. මේ විදිහට මෙතනට සම්බන්ධ කරලා 100යි කේ වලදී කැපැසිටර් දෝෂ සහිතද කියලා බලාගන්න පුළුවන්. ඒක අපි පැට්‍රිකල් කරද්දී කියලා දෙන්නම් කොහොමද කරන්න කියලා. රයිට්. ඉතින් ඕම්ස් මීටරේ ඔච්චරයි දැනට කියන්න තියෙන්නේ. අපි යන් ඊළඟට වෝල්ට් මීටර එකට. ඇනලොග් වෝල්ට් මීටර එක. ඇනලොග් මල්ටිමීටර්ස් වල වෝල්ට් මීටර එක. රයිට්. මම දැන් ඔන්න ඕම්ස් පරාසයයි වෝල්ට් පරාසයයි දෙකම පිළිහිටන විදිහට ලබා ගත්තා. රයිට්. ඔන්න දැන් ඔයාලට පේනවා බිංදුවේ ඉඳලා පටන් අරගෙන මේ පැත්තට වැඩි වෙන්න ගිහිල්ලා තියෙනවා. අපි ඉස්සලා මන්නේ කොහොමද? මේ පැත්තේ ඉඳලා බිංදුවේ ඉඳලා පටන් අරගෙන මේ පැත්තට වැඩි වෙන්න. රයිට්. එතකොට වෝල්ට් මීටර් අපි බලමු. මේ තියෙන්නේ DC වෝල්ට්. ඊට පස්සේ මෙන්න මේ පැත්තේ තියෙනවා AC වෝල්ට්. ඉතින් මේ AC වෝල්ට් සහ DC වෝල්ට් කියන පරාසයන් දෙකම අපිට මනින්න පුළුවන් මෙන්න මේ තීරුවෙන්. ඕම්ස් මීටරේට පස්සේ තියෙන ඊළඟ කොටස් දෙක තමයි AC වෝල්ට් සහ DC වෝල්ට්ස් මයින තීරු දෙක. රයිට්. මෙන්න මේකෙදිත් අර විදිහට කොටස් කීපයක් තියෙනවා. නමුත් අපිට මේ ಗುಣ කිරීම මාක් එක මේ වැඩි කිරීමේ ලකුණ දාලා නැහැ. හැබැයි ඒ වෙනුවට මොකද්ද කරලා තියෙන්නේ? ඔයාලට බලා ගන්න පුළුවන් පරාස තුනක් දීලා තියෙනවා. බලන්න මුල පරාසය 2 4 6 8 10. බලන්න ඊළඟ පරාසය 10 20 30 40 50. ඊළඟ පරාසය 50 100 150 200 250. රයිට්. මෙන්න මේ විදිහට අපි මිනුම් ටික ගන්න කොහොමද කියලා බලමු. උදාහරණයක් විදිහට අපි හිතමු
මෙන්න මේ 50 කියන නෑ අපි 10 ඉඳලා පටන් ගමු 10 කියන ස්ථානයට දැම්මට පස්සේ අපිට වෝල්ටේජ් එක මයින්න පුළුවන් මෙන්න මේක උපයෝගී කරගෙන right ඉතින් හා අපිට පුළුවන් මේ 10 කියන තැනට සම්බන්ධ කරාට පස්සේ මෙන්න මේ පරාසයෙන් වෝල්ටේජ් ටික මයින්න එතකොට මේ 50 කියන ස්ථානයට දැම්මට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ උඩ තියෙන ඊළඟ තීරුව භාවිතයෙන් මේ මෙනුම් කටයුතු කරගන්න දැන් මේ 50ට දාලා 10 කියන වෝල්ටේජ් එක මයින්න බැරිද කියලා කාට හරි හිතෙන්න පුළුවන් පුළුවන් නේ 50ට දාලා වෝල්ටේජ් 10ක තැනක් මැන්නොත් මේ ඩයල් එක කටුව ඇවිල්ලා මෙන්න මෙතන නතර වෙනවා right තේරුණාද එතකොට අර ටිකක් වැඩි පරාසයක මිනුම් ලබා ගන්න පුළුවන් වෙන්න තමයි මේ වගේ කොටස් තුනකට දාලා තියෙන්නේ මම ඒකට හේතුව ගන්න අපි උදාහරණයක් විදිහට හිතමු අපි ගෙදර 230 විදුලිය මයින්නෝ කියලා මෙන්න මෙතනට දානවා 250 කියන තැනට දාලා මේ විදුලිය මයින්නෝ එතකොට 230යි නම් අපිට මෙන්න මෙතන මෙන්න මේ හරිය වගේ කටුව ඇවිල්ලා නතර වෙයි right ඊට පස්සේ දන්න AC වෝල්ට් වා මයින්නෝ වෝල්ට් 5ක් right AC වෝල්ට් 5ක් මයින්න ඕන ඔයා දානවා මෙන්න මේ 250 කියන රේන්ජ් එකට මෙන්න මේ රේන්ජ් එකට දාලා වෝල්ට් 5ක් මැන්නම අපිට මෙන්න මේ හරි හරි අමාරුයි තීරණය කරගන්න වෝල්ට් 5 කියන්නේ කොතනද කියලා right අපි 250ට දැම්මේ දැන් මෙන්න මේ තීරුවේ මයින්න තියෙනවා අපි දැන් මෙන්න මේ හරි ආපම හරි අපහසුවක් තියෙනවා මෙතන වෝල්ට් 5 කියලා හොයාගන්න ඉතින් අන්න ඒ හින්දා තමයි අපි වෝල්ට් 5ක් වගේ පොඩි අගයක් මයින්න අපි මෙන්න මේ වගේ පහත අගයකට කියන්නේ වෝල්ට් 10ට දාලා අපිට පුළුවන් මෙන්න මෙතන 4 ඊළඟට 5 මෙන්න මේ හරි 5 කියලා වෝල්ටේජ් එක මැනගන්න අන්න ඒ පහසුවට තමයි මේ විදිහට සඳහන් කරලා තියෙන්නේ කොටස් කීපයකින් විවිධ අගයන් ලබා ගන්න පුළුවන් වෙන්න අපිට පහසු වෙන්න තමයි මේ කොටස් තුනක් මේ විදිහට තුන හතරක් බෙදලා ඒ වගේම මේ ඩයල් එකෙත් කොටස් තුනකින් දාලා තියෙන්නේ ඒ විදිහට අපිට ගැළපෙන අගයන් ලබා ගන්න ඊට පස්සේ බලමු DC වෝල්ටේජ් වලට ගිහලා DC වෝල්ටේජ් වලටත් දාපු ගමන් ඒත් එහෙමයි අර කතන්දරේම තමයි වෝල්ට් 50ට දැම්මොත් අපි මෙන්න මේ 50යි තීරුවෙන් බලා ගන්න පුළුවන් වෝල්ට් 10ක් මයින්නෝ නම් මෙන්න මේ වගේ 10ට ඇවිල්ලා ඩයල් එක නතර වෙනවා 250ත් එහෙමයි ඉතින් 1000ත් එහෙමයි 1000 ඔයාලට මේක කියන්න බැරුණා ඔයාලා බලනවා ඉතින් මෙතන 1000 කියලා සඳහන් කරලා තිබ්බට මෙතන 1000ක් නැහෙනි කියලා කොහොමද ඒකක් අපි ගන්න මේ 1000 කොහොමද එන්නේ අපිට එතකොට මෙන්න මේ තීරුව ගන්න පුළුවන් 1000 විදියට ඒ කියන්නේ කොහොමද ඉතින් වෝල්ට් 1000ට දාලා මයින්නෝ කියන්නේ අපි ලොකු වෝල්ටේජ් එකක් නේ මයින්නේ. يعني 250ට වඩා වැඩි එකක් නේ. රයිට් ඒ කියන්නේ සාමාන්‍යයෙන් හිතමු 600ක වෝල්ටේජ් එකක්. ඔන්න DC වෝල්ට් 600ක් අපිට චෙක් කරන්න ඕන කියලා. 600යි. රයිට්. මේ 1000ට දැම්මම අපි තීරුව ගන්නෙ මෙන්න මේ තීරුව. කොහොමද? මෙතනට 200යි, 400යි, 600යි, 800යි, 1000යි. එහෙනම් අපි චෙක් කරන්නේ 600ක එකක් නම් මෙන්න මෙතනට ඇවිල්ලා ඩයල් එක නතර වෙයි. අන්න ඒ විදිහට තමයි අපි මේ වගේවා හදාගන්නේ. රයිට්. ඔන්න ඔය විදිහට තමයි AC වෝල්ටේජ් එකයි DC වෝල්ටේජ් එකයි චෙක් කරන විදිය. ඉතින් මේක තව දුරටත් පැට්‍රිකල් එකේදී තවත් පැහැදිලි කරනවා හරියටම. රයිට්. අපි යන් ඊළඟ ස්ලයිඩ් එකට. ඔන්න ඉතින් ඩිජිටල් මීටර්ස් වල ඉතින් ඇනලොග් මල්ටිමීටරේ ඉගෙන ගත්තා කියන්නේ ඩිජිටල් මල්ටිමීටරක ඉගෙන ගන්න දෙයක් නැහැ. ඇත්තෙම නැති තරම්. මොනාවත්ම කරන්න දෙයක් නැහැ. ඔයාලට අදාළ පරාසයට දාපුවාම අගේ පෙන්නනවා ඩිස්ප්ලේ එකේ. ඔන්න ඔච්චරයි කතන්දරේ මේ ඩිජිටල් මල්ටිමීටර වල. ඉතින් ඔයා හිතන්න වෙන AC වෝල්ටේජ් 4 40 400 75. ඔයා හිතන්න 230 චෙක් කරනවා නම් මෙන්න මේ විදිහට 400 කියන තැනට සම්බන්ධ කරලා වෝල්ටේජ් එක පරීක්ෂා කරනවා 230. එතකොට කෙලින්ම ඩිස්ප්ලේ එකේ 230යි කියලා වෝල්ටේජ් එක පෙන්නනවා එච්චරයි. ඔයා හිතන්න ඕම්ස් වලට ගියා කියලා අපිට අමාරුනේ ඕම්ස් නේ. බලන්න. ඔන්න 400
හතරකේ 40කේ 400කේ 4M 200M මේ මෙගා ඕම්ස් කිලෝ ඕම්ස් ඊට පස්සේ මේ ඕම්ස් ඔන්න දැන් ඕම්ස් 100ක මොකක් හරි චෙක් කරනවා නම් අපි 400ට දාලා රෙජිස්ටර් එක තිබ්බම ඕම්ස් 100යි කියලා ඩිස්ප්ලේ එකේ පෙන්වනවා ඉතින් ඔන්න ඔය විදිහට හරිම ලේසි මේ ඩිජිටල් මල්ටිමීටර්ස් වල අගයන් පරීක්ෂා කරන්න මොකද ගුණ කර කර ඉන්න ඕනේ නැහැ ඉතින් කිලෝ ඕම්ස් වල ඒව මයින්නෝ නම් අපිට මේ 400 කියන තැන දාලා චෙක් කරන්න බෑ ඒ කියන්නේ ඔයා හිතන්න 2K රෙජිස්ටර් එකක් චෙක් කරනවා නම් ඔයා මෙන්න මේ 4K කියන තැනට දාන්න ඕනේ එතකොට ඩිස්ප්ලේ එකේ පෙන්වනවා රෙජිස්ටර් එක 2K කියලා හොඳට මතක තියාගන්න මල්ටිමීටර්ස් හරියටම නිවැරදිම දශමයට අගයන් එන්නේ නැහැ 0.5ක් විතර අඩු හෝ වැඩි වශයෙන් අගයන් වෙනස් වෙනවා අවිය අපි පැට්‍රිකල් එක කරද්දි කරමු රයිට් ඊළඟට තව වැදගත් දෙයක් කියන්න ඕන අපි වෝල්ටේජ් සහ මේ මිනුම් කටයුතු කරද්දි වෝල්ටේජ් ගත්තොත් නොදන්නා තැනක නොදන්න වෝල්ටේජ් එකක් චෙක් කරනවා නම් අපි වැඩි අගයක ඉඳලා එන්න ඕනේ ඒ කියන්නේ යම් කිසි තැනක වෝල්ටේජ් එකක් තියෙනවා ඔයා දන්නේ නැහැ මෙතන තියෙන වෝල්ටේජ් එක කීයක්ද කියලා එහෙනම් අපි ඉස්ලාම් සිලෙක්ට් කරන්නේ 1000 1000ට දාලා බලනවා 1000ට දාලා බලපුවාම මෙන්න මෙහෙ එනවා නම් අපි දන්නවා 800ක් විතර එනවා නම් මෙතන අපිට අඩු කරලා ආයෙ චෙක් කරන්න එකක් නැහැ 800යි වෝල්ටේජ් ඕකෙන් ගන්න පුළුවන් දැන් 1000ට දාලා තියෙද්දි මෙන්න මේ හරියක විතර කට්ට පොඩ්ඩක් එනවා රයිට් අපිට දැන් වෝල්ටේජ් එක කියව ගන්න පුළුවන්ද අමාරුයි මේ හරි දැන් දන්නවා අපි පොඩි වෝල්ටේජ් එක ඊට පස්සේ අපි 250ට දානවා රයිට් ඔන්න අපි 250ට දැම්මට පස්සේ හිතන්න මෙන්න මේ හරියට විතර එනවා කට්ට රයිට් දැන් අපිට ඒත් කියව ගන්න පුළුවන් ද මේ 250 తీරුවෙන් අපිට දැන් හරි අමාරුයි ඊළඟ වෝල්ටේජ් හැබැයි අපි දන්නවා මේ 50 කියන ස්ථානයට වඩා අඩුයි එහෙනම් අපිට මේක 50 කියන එකට දාලා චෙක් කර ගන්න පුළුවන් රයිට් අපි ඊට පස්සේ 50 කියන තැනට දානවා 50 කියන තැනට දාපුවම ඔන්න පෙන්නවා ඊළඟට හරියටම වෝල්ටේජ් එක මෙන්න මේ හරියේදී හිතා ගන්න පුළුවන් අපිට 40 කීයද වෝල්ටේජ් එක ආවි කියලා මම කිව්වා ඇනලොග් මල්ටිමීටර් වල ඉතින් හරියටම දශමයට අගයන් ගන්න බෑ ඒකට ඩිජිටල් මල්ටිමීටර් එක පාවිච්චි කරන්න ඕන රයිට් එතකොට නොදන්නා වෝල්ටේජ් එකක් මනින්දී අපි වැඩි කිරීම කියන්නේ වැඩිම එකේ ඉඳලා තමයි එන්න ඕන චෙක් කර කර ඉතින් හැම එකක්ම එහෙමයි AC වෝල්ටේජ් එකත් එහෙමයි DC වෝල්ටේජ් එකත් එහෙමයි මේ රෙසිස්ටර්ස් චෙක් කරද්දිත් එහෙමයි අපි වැඩිම එකේ ඉඳලා එන්න පුළුවන් චෙක් කරගෙන ඒක කොහොමද කරන්න කියලා ප්‍රායෝගිකවම පැට්‍රිකල් වලදී බලමු මේ සියල්ලම මේකේ සෙටින්ස් ටික මේක හෝම් 0 ඇඩ්ජස්ට් කරගන්නේ කොහොමද මේ සියලුම විස්තර ටික ප්‍රායෝගිකව බලමු ඊළඟට මේ ඩිජිටල් මල්ටිමීටර් වල තියෙන ඊළඟ වාසිය තමයි ඔයා මල්ටිමීටර් එකේ ඇනලොග් මල්ටිමීටර් එක ට්‍රොප් දෙක මාරු වෙලා වෝල්ටේජ් කියන්නේ තන කියන තැනට බැටරි එකක් කියලා හිතන්න බැටරි එකේ ධන ඍණ කියලා දිනවනේ එතකොට බැටරි එකේ ධන කියන තැනට මල්ටිමීටර් එකේ මේ ඇනලොග් මල්ටිමීටර් එකේ ඍණ පින් එක ඍණ ක්‍රොබ් එක තියලා බැටරි එකේ ඍණ කියන තැනට මල්ටිමීටර් එකේ ධන ක්‍රොබ් එක තිබ්බොත් මේ කට්ට අනිත් පැත්තට යනවා ඔයාට අවශ්‍ය මිනුම ලබා ගන්න බෑ හැබැයි මේ ඇනලොග් මල්ටිමීටර් වල තියෙන වාසිය තමයි ධන ඍණ මාරු වෙලා තිබ්බත් වෝල්ටේජ් එක ඩිස්ප්ලේ එකේ පෙන්වනවා හැබැයි ධන ඍණ මාරුනවා කියලා කියන්න වෝල්ටේජ් එකේ ඍණ මාක් එකක් ඩිස්ප්ලේ වෙනවා ඒවා අපි පැට්‍රිකල් වලදී හරියටම බලමු ඒ වගේම තමයි AC වෝල්ට් මයිනෝ නම් මෙන්න මේ විදිහට AC කියලා වැටෙන්න පුළුවන් මේ වගේ ගොඩක් ඔප්ෂන් මේ මල්ටිමීටර්ස් වල තියෙනවා DC මයිනෝ නම් DC කියලා වැටෙන්න පුළුවන් මේ වගේ V කියලා වැටලා තියෙන්න පුළුවන් ohms මයිනෝ නම් ohms කියලා වැටලා තියෙන්න පුළුවන් මේ වගේ විවිධ ඔප්ෂන් මේ ඩිජිටල් මල්ටිමීටර්ස් වල තියෙනවා රයිට් ඊළඟ ප්‍රධානම කරුණ තමයි මෙන්න මේ බස මාක් එක. ඉතින් ඇනලොග් මල්ටිමීටර්ස් වලත් මේ බස මාක් එක එනේවා තියෙනවා. දැන් මේක ඇවිල්ලා බස මාක් එක නැති එකක්. රයිට්. එතකොට මේ ඩයෝඩ් මාක් එකක් දාලා බස එකක් දාලා තියෙනවා. මේකෙන් අපි ඩයෝඩ් පරීක්ෂා කිරීම සහ බස එක. එහෙම නැත්නම් කනෙක්ටිවිටි එක. ඒ කියන්නේ යම් කිසි වයර් එක එක වයර් එක වයර් එකේ දෙක ලෙවර තිබ්බට පස්සේ අපිට බස එක වදිනවා. එතකොට කියනවා අපිට මේ වයර් එක හොඳයි කියලා. බස එක වයර් එක දෙපැත්තේ තිබ්බම බස වදින්නේ නැත්නම් අපි මේ මල්ටිමීටරේ වයර් එක දෙපැත්තේ තිබ්බම බස වදින්නේ නැත්නම් අපිට තීරණය කරන්න පුළුවන් මේ වයර් එක මැදින් කැඩිලා කියලා. ඉතින් ඒවා චෙක් කරන්නේ කොහොමද කියලා අපි හරියටම අපි ඊළඟ පාඩම් වලදී කතා කරමු. ඉතින් ඊට පස්සේ ඔයාලා බලයි මෙන්න මේකේ ඩයෝඩ් මාක් එක දාලා නැහැ. දැන් මේ මීටරෙන් ඩයෝඩ් මනින්න බැරිද කියලා. පුළුවන්. රයිට්. ඩයෝඩ් මයින්නේ වැඩි කිරීම. එකට දාලා
කොහොමද ඩයෝඩ් මැනගන්නේ ඒවා ඔක්කොම ඉදිරියේදී අනිවාර්යෙන් හරියටම බොහොම සරලවම සුපිරියටම අනිවාර්යෙන් කියලා දෙනවා ඊළඟ අපි ඊළඟ වීඩියෝ එකේදී ඒ ගැන කතා කරමු මොකද මේ වීඩියෝ එක ගොඩක් දිග වුණා මේකට දාන්න වෙන්නේ ඒ කොටස් රයිට් ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී කියනවා ඔයා ගන්න ඕන ඇනලොග් මීටරයක්ද ඔයා ගන්න ඕන ඩිජිටල් මීටරයක්ද ඔයා වෙළඳ පොලෙන් මීටරයක් මිලදී ගද්දි බලන්න ඕන කරුණු මොනවාද කියලා ඒ වගේම පැට්‍රිකල් වලින් ඊළඟ වීඩියෝ එකේදී ප්‍රායෝගිකවම මේ මල්ටිමීටර්ස් දෙකම භාවිතයෙන් කොහොමද අපි පරීක්ෂණ කරගන්නේ කියලා ඒ සියල්ලම ඊළඟ වීඩියෝ එකේදී අපි කතා කරමු එහෙනම් අපි ඊළඟ මල්ටිමීටර් පැට්‍රිකල් වීඩියෝ එකේදී හම්බ වෙමි බලාපොරොත්තු වෙමි අදට සමු ගන්න राइट इतनी अन्न ओय विधि तमाइ एस एल क्रैक बेसीक इलेक्ट्रॉनिक दह नमी को इवर इतनी वीडियो को हाई ना अभी वारे लाइक वगेम तमाइ मुनहर की तीनों पहाली कमेंट कगेम तमाइ मे वीडियो को यालूंट अनीता बल शेखर अमतक्र राइट इधं अभी मेके फैक्ट्रिकल लबन सती इलांग वीडियो के अभी वारे कथाकर तब गुड़क विस्तर तीनों कथाकर राइट हिनाम गिहलेना हेमोटम सुब सतिया।